කෝ ආ වේසි ගියා. වදින්න තියෙන. අම්මා මුල් වෙනවා. ඊසි බං ඉතින්. මං යන්න පලයන්. ඔන්න ඔය මේ මූ ගින්දරට වී ගින්දරට වී උගේ මේ උඹලා ෆයර් රෝස් රොස් එක අරගෙන දුවලා ගිහලා. රෝස් නෙක් ගානි පුකේ බෑ බං පොරෙන් අම්මෝ අම්මෝ මට පයිප් පාරක් දෙන්න යන්නේ. උගේ ඒරියා ඩැමේජ් එකක් තියෙනවා මනුක ඈ. උඹ ඒක බ්ලොක් කරන්න ඕනේ. උගේ කැරිම ඒරියා ඩැමේජ් එකක් තියෙනවා. මට ඇඳුන හොට්ස්. ඌ මට ගහන්න එපා මා දායේ. රූට්ස් වලට ගැහුවොත් මොකද්ද වෙන්නේ? රූට්ස් වලින් උඹලට වදිනවා ඈ. ඌට අවුලක් වෙන්නේ නෑ. අබ රූට්ස් වලට කෑවා. මං දැන් නේද බෝන් මාස් එක අපිට ආවේ නෑ. උඹ උඹට විතරක්ද දාගත්තේ? නෑ නෑ ආවා. නෑ බං අපිට ආවේ එයික් තීර් එක. මම ඒක දැන්. මම ළඟ යන්න බං දැන්. ඒ ගොඩක් ළඟ ඉන්න. උඹට මතකද බං අරුන් ගහනවා මං ඌට ගහන ගහපු කට්ට. ඔව් බං උන් ටිකට කක්ක කියන නැති ටික විතරයි. ෆයර් මෙහෙම ගහන්නේ උඹලා ගහන්නේ. නෑ හැමෝම ගහන්නේ ෆයර් තමයි. පයින් හෙඩ් එක ගහන්න බලන්න. ඈ? දැන් මට එන්න මට එන්න පලයන්. නෑ නෑ ෆයර් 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 ඒවා ගහන් ෆයර් තමයි ඌ ෆයර් වලට වීක් බං ඌ. ඉතින් ඌ මෙයා මේ වලින් ඇදලා තියෙන ලී වැඩේ තියෙනවා. ඔව් ඒක තමයි. ඌට ගහන පෝෂන් ඕනේ නෑ වගේ බං. ඔව් ඌට පෝෂන් ඕනේ නෑ. මුගේ රේන්ජ් ඇටැක් එකක් තියෙන ඌ ගැහුවේ නෑ ඒක තාම අපි ළඟ ඉඳන් ගහන හින්දා මං හිතන්නේ. කැරි රූට් පලයන්. අම්මටයි කේ බං. මට මෙහෙ ගහන්න බෑ කෝ. අන්න ගහ අන්න අන්න රේන්ජ් ඇටැක් එක ඔකගේ. අන්න එහෙම. ඒක ටිකක් ඩැමේජ්. මුව මුගේ තව මුව තව හෙල්ත් වැඩි කරන්න අත් තිබ්බනම් හරි බං ඌ ටිකක් ඊසි වැඩි වගේ. රේන්ජ් ඇටැක් එක මට ගැහුවා. අර ගහ කරගෙන ගියා රේන්ජ් ඇටැක් එකට. ඔව් ඔව් ඒක වදින සැරයි ඒක. තව එකකින් ගහයි. අර මට ගහනවා බේරගන්න. හරි. උඹට එන්නේ. කනවා යකෝ. ඌ කරනවා ගහක් වැටෙනවා. මුව තව පාරක් ගෙනහල්ලා ගහමු බං. තව පාරක් ගෙනල්ලා ගහමු මූට. ආ නයිස්. ඉවරයි. මේ රූට් තියෙන බං තාම. ආ. නෑ නෑ ඒ කියන්නේ මං අපි ගිහිල්ලා ගැහුවා නේ බං. දැන් ඒක නොගහ ආයි ගහමු. රේන්ජ් ඇටැක් විතරක් ගහමු. කොහොමද ඔය ආවේ නෑ? ආ ආ කී එකක්. කී එකක් ආවනේ. කී තුනක් ආවා. එළ කිරි. අනිත් උන්ට දිය. තව ඩන්ජන් අරගෙන ගියේ නේ. ඔව් ඩන්ජන්ස් වලට ගිහින්. වරෙන් තව පාරක් ගහමු. කෝගේ ලූට්? ආ මම අර අරුට දිය. දිනුෂට දිය. නැත්තම් ආයි තව තව එකක් දාලා ඌ ගැහුවම උගෙන් ගනි. ආ දිනුවා. තව පාරක් දාන්න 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 තව තව පින් ටිකක් ඇවිල්ලා බං. අරන් යකෝ. කනවද? ඊසි වැඩි නෑ. නෑ නෑ ඉඳහන්කෝ ආයි පාරක් ගහමු. අන්න දානවා.